අද මම ඔයාලට මේ වීඩියෝවෙන් ඉදිරිපත් කරන්නේ ඉංග්‍රීසි කතාවට අත්‍යවශ්‍යම වන වචන දෙකක් හෝ කිහිපයක් මිශ්‍ර කරලා හැදී තිබෙන වචන 200ක්. මේවට කියන්නේ compound nouns කියලා. අපි බලමු ඒ මොනවද කියලා. පළවෙනි එක keyboard යතුරු පූර්ව. cupboard අල්මාරිය. playground ක්‍රීඩා පිටිය. grasshopper පළඟැටියා. butterfly සමනලයා. strawberry hot dog carpet එක. armchair හාන්සි පුටුව. ice cream classroom පන්ති කාමරය. popcorn පොරි. bathroom නාන කාමරය. newspaper පුවත්පත. sunflower සූර්යකාන්ත. headache හිස රදය. birthday උපන්දිනය. basketball පැසිපන්දු. grandmother ආච්චි. homework ගෙදර වැඩ. afternoon දහවල්. policeman පොලිස් බටයා. lighthouse ප්‍රදීපාගාරය. airport ගුවන්තොටුපොළ. grandfather සීයා. solar panel සූර්යකෝෂය. rainbow දේදුන්න. laptop පරිගණකය. toothpaste දන්තාලේප. pineapple අන්නාසි. friendship මිත්‍රත්වය. key tag එක. swimming pool පිහිනුම් තටාකය. children's park ළමා උද්‍යානය. handbag අත්බෑගය. fish tank මාළු ටැංකිය. orange juice දොඩම් ජුස. bus stop බස් නැවතුම. railway station දුම්රිය නැවතුම් පොළ. wood apple දිවුල්. table lamp මේස ලාම්පුව. lunchbox කෑම පෙට්ටිය. post office තැපැල් කන්තෝරුව. notebook සටහන් පොත. airline ගුවන් සේවය. gentleman මහත්මයා. moonlight සඳ එළිය. sunrise හිරු උදාව. aircraft ගුවන් යානාව. goldfish මාළුවා. greenhouse හරිතාගාරය. classmate
පන්තියේ මිතුරා හෝ මිතුරිය. boy friend boyfriend පෙම්වතා. background background පසුබිම. fortune වාසනාව. video game වීඩියෝ ක්‍රීඩාව. marketplace වෙළඳපොළ. landslide නායයෑම. eyelid ඇහි බැම. earring කරාබුව. keyhole යතුරු කට. drumstick මුරුංගා. baseball footprint පාසටහන. headlight වාහනවල headlight එක. household ගෘහස්ත. heartbeat හද ගැස්ම. gateway දොරටුව. fireman ගිනි නිවන බටයා. bedtime නින්දට යන වෙලාව. billboard දැන්වීම් පුවරුව. breakfast උදාහන ආහාරය. bank account බැංකු ගිණුම. worldwide ලොව පුරා. teaspoon තේ හැන්ද. workshop වැඩමුළුව එහෙම නැත්නම් වැඩපොළ. chopstick wall clock බිත්ති ඔරලෝසුව. clock tower ඔරලෝසු කනුව. briefcase එක. guideline මාර්ගෝපදේශය. handmade අතින් සාදන ලද. keypad යතුරු පුවරුව. southwest නිරිත දිග. lifeguard ජීවිතාරක්ෂකයා. butter cake forehead නලල. seashell සිප්පි කටුව. raincoat වැහි කබාය. password මුරපදය. pancake outdoor එලිමහන්. 14 14 earthquake භූමිකම්පාව. toothbrush දත් බුරුසුව. breadfruit දෙල්. cargo බඩු. car wash වාහන සේදීම. passbook පාස්පොත. passport ගමන් බලපත්‍රය. rainwater වැසි ජලය. toolbox මෙවලම් පෙට්ටිය. toothpick එක. watermark දිය සලකුණ. watermelon කොමඩු. waterfall දිය ඇල්ල.
water cooler. water cooler ජල සිසිලකය. pen pal පෑන මිතුරා. fingerprint ඇඟිලි සලකුණ. sunglasses අවු කණ්ණාඩි. bodyguard ආරක්ෂකයා. shower room showroom ප්‍රදර්ශනාගාරය. eyewitness ඇසින් දුටු සාක්ෂිකරු. underwear යට ඇඳුම. fisherman දීවරයා. underground භූගත. earthworm ගැඩවිලා. highway අධිවේගී මාර්ගය. necktie ටයි පටිය. keyword මූලපදය. lifeboat ජීවිතාරක්ෂක බෝට්ටුව. ටෙලිෆෝන් දුරකථනය. eyeball අක්ෂි ගෝලය. cardboard cowgirl ගොපොළු කාන්තාව. bedroom නිදන කාමරය. babysitter ලදරුවා. backbone කොන්ද. ashtray අලු බඳුන. seashore මුහුදු වෙරළ. bankbook බැංකු පොත. egg white බිත්තර සුදු මදය. bellboy හෝටලයක සේවකයා. cotton bud එක. blacksmith කම්මල්කරු. bypass එක. daytime දිවා කාලය. eggshell බිත්තර කටුව. forecast අනාවැකිය. police officer පොලිස් නිලධාරියා. radio wave ගුවන් විදුලි තරංගය. blood bank ලේ බැංකුව. warship යුද්ධ නැව. motorcycle යතුරු පැදිය. newsletter පුවත් පත්‍රිකාව. postcard තැපල්පත. rubber band රබර් පටිය. school bus පාසල් බස් රථය. newsman වාර්තාකරු. software මෘදුකාංග. ballroom උත්සව ශාලාව. bedsheet ඇඳ ඇතිරිල්ල. spokesman ප්‍රකාශකයා. fireballs ගිනි බෝල. teacup තේ කෝප්පය. fireworks ගිනි කෙලි. fishing rod බිලී පිත්ත. foreman typewriter යතුරු ලියනය. credit card ණයපත. footwear පාවහන්.
river bank ගං ඉවුර. water color දිය සායම්. school book පාසල් පොත. school bag පාසල් බෑගය. up country උඩ රට. sandwich bus fare බස් ගාස්තුව. housekeeper ගෘහ සේවිකාව. hookworm කොකු පණුවා. necklace මාලය. textbook පෙළපොත. seafood මුහුදු ආහාර. milk rice කිරිබත්. sun dried අව්වේ වේලන ලද. tea break තේ විවේකය. bookmark පිටු සලකුණ. haircut කොණ්ඩය කැපීම කැපුම් මෝස්තරය. school boy පාසල් සිසුවා. tablecloth මේස රෙද්ද. hardware මෘත්කාංග. glassware පීදුරු භාණ්ඩ. sunset හිරු බැස යෑම. goldsmith රන්කරුවා. canteen ආපන ශාලාව. grinding stone ඇඹරුම් ගල. dustpan දූවිලි වඳුන. play slip වැටුප්පත. silversmith රිදීකරු. paddy field කුඹුර. jellyfish inland රට අභ්‍යන්තරය. dragonfly බත්කූරා. handbook අත්පොත. railway දුම්රිය මාර්ගය. car park රථගාල. housemaid ගෘහ සේවිකාව. hand signal හස්ත සංඥාව. bookshelf පොත් රාක්කය. doorbell දොර සීනුව. ඉතින් මේ වගේ තවත් වීඩියෝ නරඹන්න මේ channel එක subscribe කරන්න, වීඩියෝ share කරන්න, ඔයාගේ යාළුවන්ටත් දැක බලා ගැනීම සඳහා. Thank you very much.